අයිබෝවන් ඔබට සුබ දවසක්. වාහන ධාවනය කරන විට පිළිපැදිය යුතු කරුණු. විවිධාකාර හේතු මත වාහනය වේගයෙන් ධාවනය කරවන්න අපට සිද්ධ වෙනවා. රැකියාවට රැස්වීම ප්‍රමාද වුණාම අපි කවුරුත් බලන්නේ ඉක්මනට රැකියාවට යන්න. අධිවේගී මාර්ගවල වගේම සාමාන්‍ය මාර්ගවලත් වේග සීමා ඉක්මවා යන්න වෙන අවස්ථා අපිට එන්න පුළුවන්. වේග සීමාවට පහළින් හිටිය කියලා අනතුරු වල අඩුවක් නැහැ. ඒකට හේතුව තමයි වේගයෙන් ධාවනය කරද්දී අපි විසින්ම කරන වැරදි. දිගටම මේ වීඩියෝ එක බැලුවොත් අධිවේගී මාර්ගයක හෝ සාමාන්‍ය මාර්ගයක වේගයෙන් ධාවනය කරනකොට වාහනේත් මගීන්ගේත් අනිත් වාහනවලත් ආරක්ෂාව උපරිම වශයෙන් සලකාගෙන වගකීම් සහගතව ඩ්‍රයිව් කරන්නේ කොහොමද කියලා දැනගන්න ඔබට පුළුවන්. විශේෂයෙන්ම අන්තිම එකට කලින් උපදෙස ජීවිත කාලෙටම වටින ඉතාමත් වැදගත් දෙයක්. අංක 1. ඉතාමත් නිවැරදිව සුක්කානම හැසිරවීම. සුක්කානම ඇල්ලීමේ විවිධාකාර පුරුදු අපි අතර තිබෙනවා. තනි අතින් අල්ලන්නත්, හරවනකොට අතක් උඩින් අතක් යවන්නත් වගේ දේවල් අපි නිතරම කරනවා. සුක්කානම අල්ලන නිවැරදිම ආකාරය මෙහෙමයි. ඔබට වාහනය දකුණට හරවන්න ඕනි නම් සුක්කානම වමතින් දකුණට තල්ලු කරන ගමන් දකුණතින් සුක්කානම දකුණට ඇදීම කළ යුතු වෙනවා. මේකට කියන්නේ pull and push method කියලා. අධික වේගයෙන් ධාවනය කරන විට අනතුරක් වීමේ සම්භාවිතාවය වැඩි. අනතුරකදී එයා බෑග් ක්‍රියාත්මක වීම වෙන්නත් පුළුවන්. සුක්කානම මේ විදිහට අත් දෙකෙන් කපාගෙන ඉන්න මොහොතක එයා බෑග් ක්‍රියාත්මක වුණොතින් අතේ වැදිලා බරපතල තුවාල වෙන්නත්, ඒ වගේම එයා බෑග් එක නිසියාකාරව පිම්බෙන්නෙත් නැතිව ඔබට හානි වෙන්නත් පුළුවන්. එවැනි හානියක් සිදුවීම වැළැක්වීමට කලින් කතා කරපු pull and push method එකට අනුව සුක්කානම හරවන්න ඕනි. කොතරම් විනෝදජනක වුණත් කිසිම වෙලාවක අධික වේගෙන් යනකොට මහපට ඇඟිල්ලෙන් හෝ අල්ලෙන් විතරක් සුක්කානම අල්ලන එක ලොකු වරදක්. අංක 2. නිව්ටල් එකේ ගමන් කිරීම. නිව්ටල් එකේ යන එක ඉතාමත් අනතුරුදායක දෙයක්. වේගයෙන් යන විට මේකේ තියෙන අනතුරුදායක බව තව තවත් වැඩි වෙනවා. නිව්ටල් එකේ ගමන් කරනකොට වාහනය ආපු වේගයටම ඉදිරියට ගමන් කිරීම සිදු වෙනවා. එතකොට එන්ජිමෙන් ලැබෙන බ්‍රේකින් පවර් එක වාහනයෙන් ගිලිහිලා තියෙන්නේ. ක්ලච් එක පාගල හෝ ජියර් එක නිව්ටල් එකට දැමීම තුලින් වාහනය නිව්ටල් එකේ යෑමට සලස්වන්න පුළුවන්. ඒත් එහෙම කළ විට වාහනය අනතුරකට භාජනය වීමේ හැකියාව වැඩි. මේකෙන් යම් ඉන්ධන ඉතුරුවක් තිබෙන්නට පුළුවන්. ඒත් ඒ කාලය පුරාවටම එන්ජිමේ පාලනයෙන් වාහනය නිදහස් වීම ඉන්ධන ඉතුරුවට සාපේක්ෂව ඉතාමත් භයානක දෙයක්. අංක 3. ඉදිරියෙන් ඇති මාර්ගයෙන් එපිට නොබැලීම. වාහනය ධාවනය කරනකොට ඉදිරියෙන් තියෙන මාර්ගය හැර වෙන කිසිදු දෙයක් වෙත අවධානය යොමු නොකළ යුතු බව අපි අත්දැකීමෙන් දන්නවා. වේගයෙන් යන වෙලාවට වටපිට බලන එක අපි කාගෙත් අතිනුත් වෙන්න පුළුවන්. එක්තරා පරීක්ෂණයකට අනුව තප්පර 6කට අපි අවධානය අයින් කළොතින් එයින් තප්පර 4න් 6ක කාලය තුල අනිවාර්යෙන්ම කවුරු හරි පාර පනින්න, ට්‍රැෆික් ලයිට් එකක් දැල්ල වෙන්න හරි, එහෙමත් නැත්නම් සතෙක් පාර පනින්න හරි පුළුවන් කියලා හොයාගෙන තියෙනවා. GPS ඔන් කරන්න, ෆෝන් එකේ සින්දු මාරු කරන්න වගේ දේවල් නිසා අපිට වටපිට බලන්න සිද්ධ වෙනවා. අපේ හිත කොයි වෙලෙත් එහෙ මෙහෙ යන්න තමයි බලන්නේ. අමතක වෙලා දාලා ආපු දේවල්, කඩෙන් ගන්න තියෙන දේවල්, ඉස්සරහට කරන්න තියෙන දේවල් අපේ ඔළුවට එනවා. ඒ වගේ වෙලාවට අපි කලබල වෙලා පාරේ තියෙන සංඥා පුවරු වංගු ගැන අපේ අවධානය ඉවත් වෙනවා. ඒ වගේම කොළ පාට වෙලා රතු පාට වුණ ට්‍රැෆික් ලයිට් මිස් වෙලා පොලිසියෙන් දඩ ගන්නත් සිද්ධ වෙනවා. අංක 4. ධාවනයෙන් පිට අවධානය යොමු නොකිරීම. ඩ්‍රයිව් කරන අතරතුර ප්‍රියතම ගීතයකට සමන් දෙන එක අපි කවුරුත් කරන දෙයක්. ඒත් අපිට යම් කිසි දෙයකට ප්‍රතිචාර දක්වන්න තියෙන හැකියාව මේකෙන් අඩු වෙනවා. කැනඩාවේ මෙමෝරියල් විශ්වවිද්‍යාලයේ කළ පරීක්ෂණයකින් හෙළි වෙලා තියෙනවා වටපිට ශබ්දය සහ අප ප්‍රතිචාර දක්වන කාලය අතර ගැඹුරු සම්බන්ධතාවයක් තිබෙන බව. අධික ශබ්දයට සමන් දීමකින් වාහනයේ ගමන් කරන සියලු දෙනාගේම ප්‍රතිචාර දක්වන කාලය 120කින් වැඩි වෙලා තිබුණා. මේක ඉතාමත් බරපතල තත්ත්වයක්. ඒ ප්‍රමාදය නිසා වේගයෙන් යන වෙලාවක වන්නට පුළුවන් අනතුරක් ඔබට වළක්වාගත නොහැකි වෙන්න පුළුවන්. එතකොට අපි අධික ශබ්දය කියලා හඳුන්වන්නේ මොකක්ද? ඩෙසිබල් 95කට වැඩි ශබ්දය තමයි අධික ශබ්දයක් කියලා කියන්නේ. සාමාන්‍ය කාර් එකක් ඩෙසිබල් 110ක් විතර වැඩ කරන්න පුළුවන්. ඒ වගේම සමහර ඒවා ඩෙසිබල් 170ක් විතර වෙනවා. අනතුරක් විතරක්ම නෙවෙයි, එන්ජිමෙන් එන්න පුළුවන් දෝෂයක් ඔබට මේ නිසා ඇහෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ නිසා ඊළඟ පාර අධික වේගයෙන් ගමන් කරනකොට අධික ශබ්දයෙන් සින්දු දාගෙන යන්න එපා. අංක 5. ප්‍රියතම ගීත කෑගසා ගායනය. අවධානය කඩන්න පුළුවන් එකම දේ හයියෙන් සින්දු අහන එක විතරක්ම නෙවෙයි. ආසම සින්දුවක් සාමාන්‍ය ශබ්දයකින් ඇසුවත් වෙන්නේ මේ ටිකම තමයි. මේකට ඔබ විරුද්ධ වෙන්න පුළුවන්. අපි ආසම ගීත ඇහුවාම මානසික පීඩනය, හිතේ කලබල ගතිය අඩු වෙන්න පුළුවන් වගේම මතකයේ දියුණු වීමක් සිදු වෙනවා. ඒ වගේ හොඳ වාසි ගීතවලට සවන් දීමෙන් ලැබෙනවා. නමුත් ගීතවලට සවන් දෙන ගමන් කෑ ගහලා ශබ්දයෙන් ගායනා කිරීම එතරම් හොඳ දෙයක් නෙවෙයි. 2013 ඊශ්‍රායලයේ පරීක්ෂණයකට
තරුණයන් 85 දෙනෙක් සහභාගී කරගෙන ඔවුන්ගේ කැමති ගීතවලට සවන් දීලා වාහනේ ධාවනය කරන්න අවස්ථාව ලබා දුන්නා. මෙයාලගෙන් 98%කම ගොඩක් වැරදි කරපු බව හෙළි වුණා. ශබ්ද බද්ද නැති සින්දු අහන්න සැලසූ විට ඔවුන්ගෙන් වැරදි සිදු වූයේ 77ක් වගේ ප්‍රමාණයකට. ඒ නිසා ඔබ අධික වේගෙන් ධාවනය කරනවා නම් හොඳම දේ තමයි රේඩියෝ එක ඕෆ් කරගෙන ධාවනය කරන එක. ඉදිරියෙන් යන වාහනයත් අතර ප්‍රමාණවත් දුරක් තබා ගැනීම. ඉදිරියෙන් යන වාහනයත් ඔබේ වාහනයත් අතර ප්‍රමාණවත් තරම් දුරක් තබා ගැනීම ඉතාමත් වැදගත්. අධික වේගයෙන් යන විට සාමාන්‍යයෙන් තබාගත යුතු දුර වගේ දෙගුණයක් හෝ තුන් ගුණයක දුර ඉදිරිපස වාහනය සහ තමන්ගේ වාහනය අතර පවත්වා ගත යුතුයි. ඉදිරියෙන් යන වාහනයක් යම්කිසි ස්ථානයක් හෝ සලකුණක් පසු කළ විට ඔබ එම ස්ථානය පසු කළ යුත්තේ තප්පර 6කට පසුවයි. ගොඩක් අය මේ දුර තබා ගැනීමේ වටිනාකම ගැන එතරම් ගණන් ගන්නේ නැහැ. වේගය වැඩි කරනකොට ඉස්සරහා වාහනයත් අතර තිබෙන දුර ඒ සමගම වැඩි කරගත යුතුයි. අපි එකිනෙකාගේ ප්‍රතිචාර කාලය වෙනස්. කෙනෙකුට සැනකින් ප්‍රතිචාර දක්වන්න පුළුවන් වුණාට හැමෝටම එහෙම කරන්න බෑ. අවසාන කාරණාව නිවැරදිව ෂීට් එක සකසා ගැනීම. වාහනයක අසුන් ගත යුතු ආකාරයත් මේ වෙලාවෙම කතා කිරීම සුදුසුයි. මෝටර රථ ධාවනකරුවන් අනිවාර්යෙන්ම පවසන දෙයක් ඒ තමයි වාහනය නිවැරදිව අසුන් ගන්න ආකාරය. මේක බොහොම පහසුවෙන් අපිට අනුගමනය කරන්න පුළුවන්. ඒ වගේම නිවැරදි කරගන්නත් පුළුවන්. ඉතින් මේ වගේ තවත් වැදගත් කරුණු දිගටම දැනගන්න අවශ්‍ය නම් ගැරේජ් එක අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ ගැන ඔබට තියෙන අත්දැකීම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකෙන් ලියන්න. වීඩියෝ එකට ලයික් කරන්න, වීඩියෝ එක ෂෙයා කරන්න. මේ වගේ තවත් අලුත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකින් ආයෙම හම්බ වෙනකන් අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න. එතෙක් ඔබේ රියතුරු දැහැතට දෙවි පිහිටයි.